හායි. අද මම මේ ඉදිරිපත් කරන දේ ගරු අධ්‍යාපන ඇමතිතුමියගේ අවධානය පිණිසයි. ගුරු ස්ථාන මාරු ලබා දීමේදී අප ඉල්ලුම් කරන පාසලක් ලබා ගැනීමට අපි මාරු මණ්ඩලයේ සාමාජිකයෙක් දැන ඇඳින ගැනීම අනිවාර්යද? මාරු මණ්ඩලයේ සාමාජිකයෙක් දැන ඇඳිනගත් අයට පමණද තමන් ඉල්ලන පාසල් වලට යාමට අවස්ථාව ලබා දෙන්නේ? ස්ථාන මාරු ලබා දීමේදී ඒ සිදුවන අක්‍රමිකතා පිළිබඳව ඔබතුමියගේ අවධානය යොමු වෙනවා නම් අපි ඒ ගැන සතුටුයි. මොකද දුෂ්කර පාසල් වල වැඩ කරත් අපි ඉන්න ප්‍රදේශයේ නගරයේ පාසලකට ඒමට අපට නොහැකි වෙලා තියෙනවා මේ ස්ථාන මාරු ලබා දීමේ අක්‍රමිකතා නිසා. ඒ නිසා ඔබතුමියගේ අවධානය මේ පිළිබඳව යොමු කරනවා නම් අපි ගොඩාක් සතුටු වෙනවා.